සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාලා මේ වෙද්දිත් Windows 11 install කරගෙන ඉන්නවා නම් ඔයාලගේ Windows 11 එක speed up කරගන්න පුංචි tips ටිකක්. ඉතින් සමහර වෙලාවට මම මේ කතා කරන tips අතුරින් ඔයාලා දන්න tips ඇති, ඒ වගේම නොදන්න දේවලුත් ඇති. ඉතින් මේ හැම දෙයක්ම දැනගන්න දිගටම එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා වීඩියෝ එකත් එක්ක. ඉතින් අපි වැඩි කතා නැතුව යමු අද episode එකට. කලින් හැමෝටම මතක් කරනවා අපිව subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා එකතු වෙන්න. මේ විදිහේ වීඩියෝස් විතරක් නෙමෙයි අපි මේ වෙද්දි Photoshop ගැන, Adobe Premiere, YouTube ගැන මේ වගේ ගොඩක් tutorials upload කරලා තියෙනවා. ඉතින් මේ හැම එකම බලන්න පුළුවන් අපිව subscribe කරලා තියාගත්තොත්. අද මම මුලින්ම කතා කරන tip එක තමයි startup app disable. මොකක්ද මේ startup app කියන්නේ? සාමාන්‍යයෙන් අපි computer එක boot වෙලා desktop එකට එනවනේ. මේ විදිහට desktop එකට ආවට පස්සේ අපිට ටික වෙලාවක් යනකම් වැඩක් කරගන්න බෑ. අපේ computer එක load වෙනවා. මේකට ගොඩක් වෙලාවට හේතුව වෙනවා startup app. ඒ කියන්නේ අපිට අනවශ්‍ය ඇපුයි අපිට අවශ්‍ය ඇපුයි background එකේ run වෙලා ඒවා minimize වෙන්න පටන් ගන්නවා. ඉතින් කොහොමද මේක check කරගන්නේ? මේක check කරගන්න ඔයාලට කරන්න තියෙන්නේ සරලවම keyboard එකේ Windows key එකයි I key එකයි press කරලා Windows වල settings වලට එන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන apps කියලා menu එකක් තියෙනවා. මේක select කරන්න. select කරාට පස්සේ ඒක යටතේ ඔයාලට settings ගොඩක් බලා ගන්න පුළුවන්. මෙතන startup කියලා option එකක් තියෙනවා පහතම. මේක select කරන්න. මේක select කරාට පස්සේ ඔයාගේ computer එක start එකේදී run වෙන applications මෙතන බලා ගන්න පුළුවන්. example එකක් විදිහට මෙතන juice කියන plugin එක මම Adobe Premiere වලදී use කරන plugin එකක්. ඉතින් මට අවශ්‍ය නැහැ computer එක desktop එක load වෙද්දිම මේ plugin එක on වෙන්න. ඉතින් එතනදී මට පුළුවන් මෙතන මෙන්න මේ switch එක off කරලා මේක startup එකේදී load වෙන එක නවත්ත ගන්න. ඒ වගේම තමයි තවත් පහතට ආවම ඔයාලට මෙතනදී ගොඩක් applications බලන්න පුළුවන්. තවත් example එකක් කිව්වොත් මෙතන uTorrent application එක මට අවශ්‍ය නැහැ. ඒකත් මට disable කරන්න පුළුවන්. සහ මෙතන WhatsApp එක මට අවශ්‍ය නැහැ load වෙන්න. ඒ වගේම Telegram එක මට අවශ්‍ය නැහැ. ඉතින් මේ විදිහට ඔයාට අනවශ්‍ය application සම්පූර්ණයෙන්ම මෙතනින් disable කරගන්න පුළුවන්. application disable කරද්දී මතක තියාගන්න මෙතනදී සමහර වෙලාවට Windows applications තියෙනවා. ඒ කියන්නේ run වෙන්න අවශ්‍යම application ඒ වගේ දෙයක් තිබොත් අනිවාර්යෙන්ම මේක disable කරන්න එපා. මේ විදිහට startup එකේදී අපිට අනවශ්‍ය application run වෙන එක off කරගත්තට පස්සේ අපේ computer එකේ desktop එක ටක් ගාලා load කරගෙන අපි කරන වැඩේට ඉක්මනින්ම move වීමේ හැකියාව තියෙනවා. ඊළඟට මම කතා කරන tip එක තමයි deleting unwanted applications. සමහර වෙලාවට අපි computer එක දිගු කාලයක් use කරද්දී අපිට මතක නැහැ අපි install කරපු apps මොනවාද සහ අපේ computer එකේ තියෙන applications මොනවාද කියලා. ඉතින් ඒ වගේ අවස්ථාවකදී අපිට පුළුවන් පොඩි check up එකක් දාගෙන අපේ applications මොනවාද කියලා බලලා අනවශ්‍ය දේවල් uninstall කරලා දාන්න. ඉතින් ඒකට ඔයාලට නැවතත් යන්න සිද්ධ වෙනවා Windows එකයි I එකයි press කරලා Windows settings වලට ගියාට පස්සේ නැවතත් මම මෙතන apps කියන එකට යනවා. ඊට පස්සේ මෙතන ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් installed app කියලා. මේක select කරන්න. select කරාට පස්සේ ඔයාගේ computer එකේ දැනට install කරලා තියෙන application හැම එකක්ම මෙතන load වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන උඩ filtering system එකක් තියෙනවා. මේකෙදි ඔයාලට හැකියාව තියෙනවා ඔයාලට අවශ්‍ය කරන partition එක වෙනම තෝරලා ඒ partition එකට install කරලා තියෙන applications වෙනම බලා ගන්න. example එකක් විදිහට මෙතන all drivers කියලා තියෙන්නේ. ඒ කියන්නේ මගේ C drive එක ඇතුළුව අනිත් partition වලත් install කරලා තියෙන application මෙතන appear වෙනවා. මම example එකක් විදිහට මෙතන drop down එක select කරලා මම මෙතන personal use කියන නැත්නම් D partition එක තෝරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන games වලට අදාළ launchers හැම එකක්ම මම install කරලා තියෙන්නේ මගේ D partition එකට. ඒකට හේතුව තමයි C partition එකට මේවා install කරන එක අනවශ්‍යයි. මොකද නිස්කාරණේ C partition එක පිරෙන නිසා. ඉතින් සරලවම application එකක් uninstall කරන්න ඔයාලට කරන්න තියෙන්නේ මේ application එකේ ඉස්සරහා dot තුනක් තියෙනවා. මේක select කරන්න. select කරාට පස්සේ මෙතන uninstall option එක දීලා ඔයාට අනවශ්‍ය කරන applications uninstall කරන්න පුළුවන්. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම මතක තියාගන්න සමහර වෙලාවට මේ application list එකේ Windows විසින් install කරපු applications තියෙනවා. ඒ කියන්නේ සමහර වෙලාවට drivers වගේ දේවල් ඒවා uninstall කරන්න යන්න එපා. ඔයාට අනවශ්‍ය applications විතරක් හරියටම confirm කරගෙන මෙතනින් uninstall කරගන්න. එතනින් ඔයාට හැකියාව තියෙනවා ඔයාගේ hard drive එක නිස්කාරණේ පිරීලා තියෙනවා නම් ඒ space එක free කරගන්න. ඊළඟට මම කතා කරන tip එකත් අතිශය වැදගත් tip එකක්. ඉතින් ඔයා Windows operating system එක use කරනවා නම් ඔයාගේ computer එකේ
දකුණු අත පැත්තෙන් මෙන්න මේ විදිහේ මැසේජ් එකක් ඇපිය වෙලා තියෙනවද? එහෙම මැසේජ් එකක් ඇපිය වෙලා තියෙනවා කියන්නේ ඔයාගේ Windows operating system එක genuine OS එකක් නෙවෙයි. නැත්නම් ඔයා ඒක activate කරලා නැහැ. ඉතින් මේ මැසේජ් එක ඇවිල්ලා ටික දවසකින් අපේ computer එකේ screen එක black වෙනවා. ඒ කියන්නේ අපිට කැමති කිසිම wallpaper එකක් අපේ computer එකට දාන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ තව දුරටත්. ඒ වගේම යම් customization සහ updates වගේ දේවල් එද්දි security update ඒ වගේම අපිට virus attack වෙන්න පුළුවන් දේවල් අතිශය වැඩි වෙනවා මේ විදිහට ඔයා Windows operating system එක activate කරලා නැත්නම්. ඉතින් මේ වගේ අවස්ථාවකදී ඔයාට සරලවම කරන්න තියෙන key එකක් purchase කළා වගේ Windows operating system එකට enter කරන්න. එතනදී මේ ප්‍රශ්න හැම එකක්ම निराකරණය කරගන්න පුළුවන්. හැබැයි සමහරු මේ විදිහට key එකක් purchase කරලා enter නොකර ඒ වෙනුවට මොකක් හරි cracked විදිහක් use කරනවා. ඒ කියන්නේ මොකක් හරි illegal system එකකින් මේ message එක එන එක නැත්නම් මේ features ටික access කරන්න බැරි එක හදා ගන්නවා. ඉතින් ඇත්තට මේ ක්‍රම සේෆ්ද? ඇත්තටම නැහැ. මේ ක්‍රමයක් ඔයා use කරනවා නම් ඔයාගේ computer එක ලොකු අවදානමක තියෙන්නේ. විශේෂයෙන්ම ඔයා YouTube channel එකක් වගේ කරනවා නම් ඔයා emails ගනුදෙනු කරනවා නම් ඕනම වෙලාවක ඔයාගේ computer එක hack වෙන්න පුළුවන්, virus attack එකක් එන්න පුළුවන්. ඉතින් මේ වගේ අවස්ථාවකදී ඔයාට කරන්න තියෙන්නේ safe website එකකට ගිහිල්ලා Windows key එකක් purchase කරලා ඔයාගේ computer එකට enter කරන එක. මෙතනදී ඔයාට මේ ප්‍රශ්න ටික හැම එකක්ම निराකරණය කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට safe Windows keys ගන්න කොහොමද? ඔයාලට කරන්න තියෙන්නේ www.keysfan.com කියන වෙබ්සයිට් එකට යන්න. ඒ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාලට Windows keys විතරක් නෙමෙයි Microsoft Office package එකට අදාළ keys ඕන නම් ඒවත් මෙතනදී මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මේ සයිට් එකේ තියෙන විශේෂත්වය තමයි ඔයාට වෙනත් වෙබ්සයිට්ස් වලින් බලා ගන්න ලැබෙන්නේ නැති අඩු මුදලකට keys purchase කිරීමේ හැකියාව තියෙනවා. ඔයාට සරලවම කරන්න තියෙන ඔයාට අවශ්‍ය කරන key එක select කරගන්න. Windows 10 වෙන්න පුළුවන්, Windows 11 වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා ළඟ තියෙන Windows 10 නම් ඔයා Windows 10 key එකක් අරගෙන enter කරලා ඔයාගේ Windows එක activate කරගෙන යම් කිසි දවසකදී ඔයා Windows 11 වලට ඔයාගේ system එක upgrade කරගන්නවා නම් ඔයාට නැවත key එකක් purchase කරන්න අවශ්‍ය නැහැ. ඔයාට ඒ key එකෙන්ම Windows 11 එකත් use කිරීමේ හැකියාව තියෙනවා. මේ විදිහට ඔයාට අවශ්‍ය කරන product එක තෝරගෙන ඔයාට කරන්න තියෙන්නේ මේක add to cart කරගන්න. add to cart කරගත්තට පස්සේ මේක purchase කරන්න කලින් ඔයාට පුළුවන් මේකෙදී 150ක discount එකක් ගන්න. ඒකට ඔයාට කරන්න තියෙන්නේ මෙතන coupon code එක add කරන section එකට ඇවිල්ලා JD50 කියලා type කරන්න. එතකොට ඔයාට Windows key එකක් මිලදී ගද්දි 150ක discount එකක් ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ඔයා office product එකක් ගන්නවා නම් ඔයාලට කරන්න තියෙන්නේ JD62 කියන code එක add කරන්න. එතකොට ඔයාට office product වලට 162ක discount එකක් ගන්න පුළුවන්. ඔයාගේ payment method එක විදිහට ඔයාට හැකියාව තියෙනවා credit card, visa card, debit card ඒ විතරක් නෙවෙයි ඔයාට PayPal හරහාද මේකට payment කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ key එකක් purchase කරන process එකේදී ඔයාගෙන් email එකක් ඉල්ලනවා. ඒ email එක අනිවාර්යෙන්ම නිවැරදි email එකක් දෙන්න දැනට භාවිතයේ තියෙන email එකක්. ඉතින් ඒකට හේතුව තමයි ඔයා purchase කරන key එකේ ඒ අදාළ email එකට තමයි ඔයාට ලැබෙන්නේ. ඊළඟට මම කතා කරන tip එක තමයි storage sense. මේක අතිශය වැදගත් feature එකක් Windows වල ආපු. ඒකට reason එක තමයි සාමාන්‍යයෙන් අපි කලින් නම් කරේ අපේ computer එකේ temporary files delete කරන්න ඕන වුණාම ඒවා manual හොයලා අපිම delete කරපු එක. හැබැයි මෙතනදී storage sense එක හරහා අපිට පහසුකම ලබා දීලා තියෙනවා. අපි ලබා දෙනවා යම්කිසි කාලයක්. ඒ කාලය ඇතුළත අපි temporary files අයින් කරේ නැත්නම් automaticallyම computer එක විසින්ම temporary file clear කරලා දානවා. ඉතින් කොහොමද මේ option එක enable කරගන්නේ? මේකට ඔයාලට කරන්න තියෙන්නේ Windows එකයි i එකයි press කරලා Windows settings වලට යන්න. ඊට පස්සේ මෙතන system කියන tab එක select කරන්න. system කියන tab එකට ඇවිල්ලා storage කියන එක select කරන්න. මෙතනදී ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් ඔයාලා Windows install කරලා තියෙන partition එකේ පුංචි analytics වගේක් මෙතන install කරපු apps සහ temporary files මෙතන analytics වල පෙන්නනවා බලා ගන්න පුළුවන්. ඊට පහතින් ඔයාලට බලා ගන්න පුළුවන් storage management කියලා section එකක්. මෙතන තියෙනවා storage sense කියලා. මේ feature එක enable කරලා නැත්නම් මේක disable නම් තියෙන මේක enable කරගන්න. ඊට පස්සේ නැවතත් storage sense එක උඩ එකපාරක් select කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒකට සම්බන්ධ in detail settings වගේක් එනවා. මෙතන automatic user content cleanup කියන එක අපි already open කරගෙන තියෙන්නේ. ඊට අමතරව මෙතන පහත settings වගේක් තියෙනවා. අපිට ඒ දේවලුත් හදා ගන්න පුළුවන්. මම මෙතන පළවෙනි setting එක ගැන කතා කරන්නම්. මේ storage sense එක run වෙන්න ඕන time එක අපිට මෙතනදී decide කරන්න පුළුවන්. මෙතන drop down එකෙන් මෙතන drop down එක select කරලා ඔයාට පුළුවන් මෙතන every day කියන එක දාන්න නැත්නම් every week, every month වගේ ඔයාට decide කරන්න පුළුවන්. example එකක් විදිහට අපි හිතමු every week කියන එක අපි select කරා කියලා. එතකොට හැම සතියකට සැරයක්ම මේ storage sense කියන feature එක run වෙලා අපේ computer එකේ තියෙන temporary files automaticallyම අයින් කරලා දානවා Windows OS එක විසින්ම. ඊට පහදින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ recircle bin එකේ තියෙන data delete කරන්න ඕන time එකක් අපිට decide කරන්න පුළුවන්. මේ drop down එකේ නම් මම මෙතනදී never කියන option එක තමයි select කරලා තියෙන්නේ. ඒකට reason එක තමයි යම් කිසි විදියකින් අපිට
අවශ්‍ය කරන ෆයිල් එකක් delete වුණොත් මේ විදිහට automatically අපේ recircle bin එක empty වෙන්න දාලා තිබ්බොත් අපිට යම් කිසි විදිහකින් අර අවශ්‍ය කරන ෆයිල් එක recircle bin එකේවත් හොයාගන්න නැති වෙනවා. ඉතින් ඒක ඔයාගේ කැමැත්ත මත මෙතන active කරන්න පුළුවන් අවශ්‍ය දවස් ගාන. ඒ දවස් ගානෙන් පස්සේ ඔයාගේ recircle bin එක මෙතනදී clean up එකක් වෙනවා. ඒ වගේම තමයි ඔයාගේ download folder එකටත් මේ වගේම setting එක හදන්න පුළුවන්. download folder එකේ තියෙනවා clean වෙන්න ඕන කොච්චර දවසකට සැරයක්ද කියලා ඔයාට මෙතනින් decide කරන්න පුළුවන්. ඒ decide කරන කාලයෙන් පස්සේ ඔයාගේ download folder එකත් automaticallyම clean up එකකට ලක් වෙනවා. මම නැවතත් මෙතනින් back වෙනවා storage කියන step එකට. ඊට පස්සේ ඔයාට මෙතන පහතින් බලා ගන්න පුළුවන් clean up recommendation කියලා. මේක select කරාට පස්සේ computer එක විසින් recommend කරනවා යම් දේවල් ටිකක් clean කරන්න කියලා. ඔයාට එතනිනුත් කැමති එකකට tick එක දාලා මෙතන clean up කියන option එක දීලා clean කරගන්න පුළුවන්. මම නැවතත් එනවා storage එකට. ඊට පහතින් ඔයාට බලා ගන්න පුළුවන් advanced storage settings කියලා. මේක select කරාට පස්සේ තවත් options අපිට බලා ගන්න පුළුවන්. මම මෙතන select කරනවා storage use on other drivers කියලා. මේකෙදිත් අපිට බලා ගන්න පුළුවන් අපේ partitions ටික වෙනම. මේ partition select කරාට පස්සේ එතනදී ඔයාගේ system එකට කොච්චර මේ partition එකෙන් use කරලා තියෙනවද සහ install කරපු applications මොනවාද, temporary files මොනවාද සහ document මේ විදිහට in detail ඔයාගේ data analyze කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. යම් කිසි විදිහකින් අපි හිතමු ඔයාගේ C partition එක ඔයාට හිතා ගන්න බැරි විදිහට පිරෙනවා කියලා. එතනදී ඔයාට බලා ගන්න පුළුවන් මේක පිරෙන්නේ මොකටද කියලා. මෙතනදී මොකද පැහැදිලිවම පෙන්නනවා මෙතන system එකට කොච්චරක් ගිහිලා තියෙනවද සහ install කරපු applications වලට කොච්චරක් ගිහිලා තියෙනවද කියලා. මම හිතනවා මේ feature එකත් ඔයාලට අතිශය වැදගත් feature එකක් වෙයි ඔයාගේ computer එකේ hard drivers වල space එක ඉතුරු කරගන්න. මම කතා කරන ඊළඟ tip එක තමයි system configuration. system configuration එකෙන් mainly කරන්නේ අපේ boot time එක අඩු කරන එක. ඒ කියන්නේ අපේ computer එක load වෙලා අපේ desktop එකට කොච්චර වෙලාවක් යනවද ඒක අපිට යම් තාක් දුරකට අඩු කරගන්න පුළුවන් මේ system configuration වලින්. ඔයාලට මේකට කරන්න තියෙන්නේ යන්නේ start වලට ගිහලා search කරන්න system configuration කියලා. ඊට පස්සේ search result එකේ ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක select කරන්න. select කරලා පස්සේ ඔයාට මේ විදිහේ window එකක් එනවා. මේ window එකේ උඩ tab එකක් බලා ගන්න පුළුවන් boot කියලා. මේ tab එකට එන්න. ඊට පස්සේ ඔයාට මෙතන බලා ගන්න පුළුවන් time out කියලා section එකක් තියෙනවා. මෙතන default ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ 30 seconds. ඉතින් මම මේක 3 seconds වලට වගේ අඩු කරා. මෙතනදී mainly වෙන්නේ අපේ computer එක dual boot කරලා තියෙනවා නම් එහෙම dual boot එකක් කරලා තියෙනවද OS එකක් තියෙනවද කියලා check in එකක් යනවා. ඉතින් ඒ වෙලාව තමයි මෙතනදී අඩු වෙන්නේ. මෙතනදී ඔයාගේ computer එක startup එක speed කරගන්න පුළුවන්. ඊළඟට මම කතා කරන්නේ adjust performance ගැන. සමහර වෙලාවට අපි computer එකක වැඩ කරද්දී අපිට මේ computer එකේ තියෙන visual effects අනවශ්‍යයි. ඒ කියන්නේ මේ transparency look එක, ඒ වගේම යම්කිසි window එකක් අපි open කරාට පස්සේ ඒකේ යටින් drop shadow එකක් තියෙනවා. ඒ වගේම මේ window එක minimize කරද්දී යම්කිසි animation එකක් සිද්ධ වෙනවා. ඒ වගේම ඒ window එක අපි මේ විදිහට move කරද්දී ඒක live move වෙනවා. ඉතින් ඔයාගේ වැඩවලට සම්පූර්ණයෙන්ම computer එකේ performance ගන්න ඕන නම් ඔයාට කරන්න සිද්ධ වෙනවා ඔයාගේ computer එකේ performance adjust කරන්න. ඉතින් මේකට සරලවම කරන්න තියෙන්නේ Windows key එක I key එක press කරලා නැවතත් settings open කරගන්න. ඊට පස්සේ යන්න system වලට. system වල මේ විදිහට පහතටම ගියාම about කියලා option එකක් බලා ගන්න පුළුවන්. මේකේ ඔයාට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් advanced system settings කියලා. මේක select කරන්න. මේක select කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහේ window එකක් pop up වෙනවා බලා ගන්න පුළුවන්. මේ window එක ඔයාලට බලා ගන්න පුළුවන් performance කියන section එකේ settings කියලා button එකක් තියෙනවා. මේක select කරන්න. මෙතනදී අපිට අවශ්‍ය කරන්නේ අපේ computer එකේ තියෙන සියලුම visual effects disable කරගන්නනේ. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන මෙන්න මේ tick එක active කරන්න. adjust for best performance කියන tick එක. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ සියලුම visual effects ටික uncheck වෙලා තියෙනවා. හරි අපි බලමු මේක apply okay කරලා අපිට මොන වගේ result එකක්ද එන්නේ කියලා. දැන් ඔයාලට පේනවා ඇති අපි මේ window එක drag කරද්දී කලින් වගේ මේ drag වෙන එක live අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම ඒකට අදාළ visual effect එක disable වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි අපි මේ විදිහට window එකක් minimize කරද්දී මේ minimize වෙන animation එක බලා ගන්න පුළුවන් කමක් නැහැ. ඒ වගේම taskbar එකේ තිබ්බ transparent effect එකත් අපිට disable වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි folder එකක් මේ විදිහට open කරාට පස්සේ කලින් නම් ඒක යටින් drop shadow එකක් තිබ්බා. ඒ හැම දෙයක්ම disable වෙලා තියෙනවා. ඉතින් ඔයා සම්පූර්ණයෙන්ම වැඩවලට focus කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ animations හැම එකක්ම disable කරගන්න. ඊට පස්සේ නැවතත් අපේ computer එකේ තිබ්බ animations ඒ හැම දෙයක්ම අපිට enable කරගන්න ඕන නම් කරන්න තියෙන්නේ මේ අපි කලින් ගත්ත window එකේ performance කියන section එකේ නැවතත් settings press කරන්න. ඊට පස්සේ ඔයාට මෙතන බලා ගන්න පුළුවන් adjust for best appearance කියන section එක මේක active කරන්න. මේක active කරලා මේ window එක apply okay කරන්න. ඊට පස්සේ කලින් වගේම අපේ Windows OS එකේ තිබ්බ visual effects හැම එකක්ම ඒ විදිහටම බලා ගන්න පුළුවන්. මම මේ කතා කරපු steps ටික follow කරලා ඔයාලට හැකියාව තියෙනවා ඔයාලගේ computer එක යම් තාක් දුරකට smooth
ස්මූත් කරගන්න. ඒ වගේම තමයි විශේෂයෙන්ම කියන්න ඕන අපි මොන ක්‍රමයක කරත් Windows operating system එක run වෙන්න අපේ applications run වෙන්න ඔයාගේ computer එකේ performance කියන එක අතිශය වැදගත් වෙනවා. එතනදී ඔයාගේ hard drive එකේ speed එක, එතකොට RAM capacity එක, ඒ වගේම තමයි ඔයාගේ process එක මේ හැම දෙයක්ම include වෙලා තමයි ඔයාගේ computer එකේ speed එක තීරණය වෙන්නේ. ඉතින් මම මේ කියපු steps වලින් යම් තාක් දුරකට පොඩි boost එකක් ගන්න පුළුවන්. හැබැයි ඒක මතම ඔයාගේ computer එකේ speed එක ඔයා තීරණය කරන්න එපා. ඉතින් ආයෙත් අලුත් tutorial එකක් අරන් මේ බලාපොරොත්තු වෙන මම sign out වෙනවා. මම SG Fernandez. ඔයාලා හැම දෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him, instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.